දරණි සමගින් අපි දන්නවා විල්ලි නර්තනයට ගොඩක් දක්ෂයි. හැබැයි ඒ ගැන මීෂා මුලින් මුලින් දැනන් හිටියේ නැහැ. විල්ලිට තාලයකට අඩියක්වත් තියාගන්න බැරි නිසා නර්තනයෙන් තරුමිණිගේ ගෲප් එක අතුගාල දාන්නම තමයි මීෂට උවමනා වෙලා තිබුණේ. නමුත් තරුමිණි තුවාල වීමත් එක්ක විනුලි තරුමිණිගේ ගෲප් එකට එකතු වුණේ අක්කව තුවාල කරපු අයගෙන් පලිගන්න ඕන නිසාමයි. ඉතින් වැඩි දවසක් යන්න කලින් විනුලි පලිගත්තා වැඩි කරපු හැමෝගෙම්ම. හැබැයි ඉතින් ඊටත් වඩා පලිගැනීමක් තමයි මේ සැරේ ගන්න යන්නේ. මේෂ වගේ නර්තනයේ නිත්‍ය නර්තන ශිල්පිනියක් පරාද කරලා තමන්ගේ කණ්ඩායම දිනනවා කියන්නේම මේෂගේ පියාඹන්න තිබුණ අත්තටු කපල දැම්ම වගේම තමයි වෙනසක් නැහැ. ඉතින් දැන් තරුමිණිලගේ දිනුමෙන් පස්සේ මේෂට ලැජ්ජාවක් ඉහටත් උඩින් දැනේ. ඒ වගේම අපිට හිතන්න පුළුවන් තරුමිණිල පිළිගන්න ලොකු උත්සවයක් එහෙමත් ඉදිරියේදී සංවිධානය වෙයි කියලා. ඉතින් තරුමිණි දැන් ඉන්නේ ලොකු අම්මා ගෙදර නිසා ඒ ගමට තමයි කුසලානෙත් තරන් ලොකු අම්මා බලන්න තරුමිණිල එන්නේ. ඉතින් තරුමිණිල එන ගමනේදී රසික රසිකාවියන් පිරිවරාගෙන තමයි තරුමිණිල එන්නේ. ඒ වගේම රැට ගොඩක් ලොකු සංගීතයකුත් තියෙවි සහ තරුමිණිලගේ ගෲප් එක ඒ සංගීත උත්සවයේදී නර්තනයෙන් දායක වෙයි කියලා හිතන්නත් පුළුවන්. ඉතින් තරුමිණිලට ලැබුණු මේ ප්‍රසිද්ධියේ දකින්නකොට කොහොමද මීෂ විසීමෙන් බලන් ඉන්නේ. අනිත් එක හිමාලට නම් ගොඩක් කේන්තියයි. මොකද තරුමිණිල මේ හිමාලිගේ ආයතනයේ හිටියේ නම් හිමාලිගේ ආයතනයට ලැබෙන්න තිබුණු ගෞරවයක් තමයි තමන්ට අහිමි වුණේ. ඉතින් හිමාලට නම් මේ පාඩුව දරා ගන්න බෑ. තමන්ට ලැබෙන්න තිබුණු තෑගි මුදලත් නැහැ. ඒ මදිවට නම්බුවත් නැහැ. ඉතින් හිමාලි සහ මීෂ අතර ගොඩක් ප්‍රශ්න ඇති වෙයි ඉදිරියේදී. හිමාලි උත්සාහ කරයි මීෂව අතහැරලා දාලා තරුමිණීලට සම්බන්ධ වෙන්න. නමුත් ඉතින් තරුමිණීලට මුල මතක නිසා නැවත හිමාල් ළඟට යන්න ඕමනාවක් නැහැ. නමුත් ඉතින් මේ ලැබුණු හැමදේම ලැබෙන්න මහන්සුණ පිරිසක් හිටියා. තෙහානි පවා තමන්ගේ රස්සාව පවා අනුතරේ දාගෙන තමයි මේ තරංගයට සහභාගී වුණේ. ඉතින් තෙහානිට වැඩ කරපු සල්ලි අහිමි වෙයි කියලා කලින් හිතුවට එහෙම වෙන්නේ නැහැ. මොකද තෙහානි වැඩ කරපු තැන හැමවම තෙහාන්ලා ලබාගත් ජයට ගොඩක් ආස වෙයි. හැබැයි ඉතින් තෙහානි දිගටම ඒ තැන වැඩ කරන්න යන්නේ නම් නැති වෙයි. නැටුම් වලින්ද තමන්ගේ ගෙදරයිව ජීවත් කරවන්න කොටක් පාද ගන්න තෙහාන්ලට පුළුවන් වෙනවමයි. ඉතින් මේ වගේ වෙනවට කැමති ඔයා වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම හිමාලි පරාද වීම ගැන ඔයාට දැනෙන අවංක අදහස පහලින් ලියන්න යන්න අමතක කරන්නත් එපා. ඒ විතරක් නෙවෙයි මේ වගේ කුතුහලයේ පිරුණු ඉදිරි සිදුවීම් දැනගන්න දැන්ම subscribe කරලා channel එකත් එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලීමක් කරනවා. දරණි කතාවට ආදරය කරන යාළුවෝ හැමෝගෙම